සතිය දවස් 5ට මම හදාගත්ත රසම රස කෑම වේල් ටිකක් බලමුද? ඉතින් වේල් තුනේම කෑම නැතත් දවසට එකක් හරි මට පුළුවන් වුණා වීඩියෝ කරගන්න ඔයාලා වෙනුවෙන්. එහෙනම් අපි ගිහින් බලමු මොනවද මම පහුගිය සතියේ හදාගත්තේ කියලා. ඔන්න ඉතින් සඳුදා දවසේ තියෙනවා රසම රස මෙනු එකක්. මුලින්ම සුදු බත් තියෙනවා. මම රසට සෝයා එකක් හදාගත්තා හිඳෙන්න උයලා. ඉතින් සෝයා ගොඩක් වෙලාවට මම හදනකොට කිසිම රසකාරකයක් එකතු කරගන්නේ නැතුව තමයි හදාගන්නේ. ගෙදර තියෙන 3-5 එකතු කරලා. ඉතින් ඊට පස්සේ මම රසට ඉස්සෝ අඹ එකට උයලා රස මාළුවක් හදාගත්තා. ඉතින් මේකේ රෙසිපි එක මම කලින් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් description එකට ගිහිල්ලා ඒ link එකට ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් මම මෙතන උඩින් දකුණු අත පැත්තේ උඩින් දාන්නම්. ඔයාලට එතනින් බලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ රසට පරිප්පු තෙම්පරාදුවක් හදාගත්තා. ඉතින් සඳ දවසේ කෑම එක තමයි මේ. අඟහරුවාදා දවසේ තියෙනවා ඒත් සුදුබත් හදලා. ඉතින් දවසට එක කෑම එකයි මට වීඩියෝ කරගන්න පුළුවන් වුණේ. ඉතින් තුන් වේලම වීඩියෝස් එකතු කරේ නැහැ මම. මේ විදිහට සුදුබත් උයලා මිරිස් මාළු එකක් හදාගත්තා හොදි තියෙන්න. ඒකත් හරියම රසට තිබ්බා. බල මාළු වලින් තමයි මම මේ මිරිස් මාළු එක හදාගත්තේ. ඉතින් සුපුරුදු විදිහට එදත් තෙම්පරාදු පරිප්පුවක් හදාගත්තා. මොකද මේ මෙනු එකට පරිප්පු එකක් නැතුවම බැරි නිසා. ඔන්න ඊළඟට හදාගත්ත මම ආසම දේ මුකුණු වෙන්න මැල්ලුමක්. ඉතින් හරිම කලාතුරකින් තමයි අපිට මැල්ලුමක් හොයාගන්න හම්බෙන්නේ. ඉතින් එදාට ගොඩක් වැඩිපුර හදා ගන්නවා මැල්ලුම්. තනියට ඉතින් තව පපඩම් ටිකකුත් බැදගත්තා. අදාදා රැයට කන්න අපි එළවලු රොටි ටිකක් හදාගත්තා. ඉතින් ඒකේ රෙසිපි එකත් මම දාලා තියෙනවා description එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. බ්‍රහස්පතින්දට මේ වගේ සිම්පල් නූඩල්ස් එකක් හදාගත්තා බිත්තර දාලා. ඒකට රසම රස චිකන් ලෙවල් එකකුත් හදාගත්තා. ඉතින් ඒකේ වීඩියෝ එක මං ගාව නැහැ ෆොටෝස් ටිකක් විතරයි තියෙන්නේ. සිකුරාදා නම් අපි ගෙදර හිටියේ නෑ බඩු වගේක් ගන්න එළියට ගිය නිසා කොත්තු එකක් තමයි අරගෙන කෑවේ. සෙනසුරාදා දවල්ට මං හදාගත්තා රසට සුවඳට කහබතක්. ඉතින් කහබත් හදන විදි දෙකක්ම මම මීට කලින් මගේ channel එකේ ඔයාලට අරගෙන එවිත් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link වලට ගිහිල්ලා බලන්න. ඉතින් විශේෂ අවස්ථාවකට විශේෂ දවසකට අමුත්තු වෙන වෙලාවකට හදලා දෙන්න පුළුවන් රසම රසබත් එකක් තමයි මේක. ඊට පස්සේ චිකන් ඩෙවල් එකක් හදාගත්තා. ඉතින් මේකේ විශේෂත්වය චිකන් ටික ඔක්කොම මම බෙදගත්තේ එයා ෆ්‍රයර් එකේ. ඉතින් තෙල් මේස හැන්දක වගේ ප්‍රමාණයක් දාලා තමයි චිකන් ග්‍රෑම් 700ක් විතරම බෙදගත්තා. ඉතින් අඩු තෙල් ප්‍රමාණයකින් තමයි ඒක හදාගත්තේ. ඊට පස්සේ පරිප්පු එකක් තෙම්පරාදු කරලා තියෙනවා සහ පපඩම්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ සතියේ කෑම ටික හැදුනේ. මම ලබන සතියෙත් එන්නම් මේ විදිහෙම වීඩියෝ එකක් අරගෙන.